හිම අකඩමි ඔෆිෂියල් YouTube නාලිකාවට සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. අද මම මේ වීඩියෝ එක ගෙනල්ලා තියෙන්නේ මේ වෙනකොට හුඟක් කට්ටියට තියෙන ගැටලුවක් තමයි ඕගොල්ලොන්ගේ يعني 2023 අවසාන පාස් يعني අවසාන වාර විභාගයේ පැවැත්වෙනවා කියලා තවම නිශ්චිත වශයෙන් දිනයක් නිකුත් කළා නැහැ. ඒ වුණාට පාසල් වලින් කියලා තියෙනවා පෙබරවාරි මාසයේ ඒ කියන්නේ පෙබරවාරි ඕගොල්ලොන්ට පාසල් ආරම්භ වුණාට පස්සේ ආරම්භ වෙනවා. තවම නිශ්චිත වශයෙන් කාලසටහන නිකුත් කළා නැහැ. මොන වගේ කාලවකවානක් තුන ආරම්භ වෙන්න පුළුවන්ද සහ දැනට අපිට ලැබිලා තියෙනවා කාල يعني වාර විභාග වල කාලසටහන කීපයක් පළාත්වල ඒවත් ඔයගොල්ලන්ට ලබා දෙනවා. ඒ නිසා වීඩියෝ එක ස්කිප් නොකර බලන්න ඔය පාසල් සිසුවෙක් නම් අනිවාර්යයෙන්ම ඔයාලට වැදගත් මොන වගේ කාලවකවානක පැවැත්වේද කියලා ඔයාලට අනිවාර්යයෙන්ම දල වශයෙන් අදහසක් ගන්න පුළුවන්. එතකොට ඔයා මගේ YouTube channel එකට අලුත් යාළුවෝ වෙන අනිවාර්යයෙන්ම මගේ YouTube channel එක subscribe කරලා අනිවාර්යයෙන් bell icon එක press කරලා එකතු වෙලා ඉන්න. මොකද මේ වගේ අධ්‍යාපනය සම්බන්ධ වීඩියෝස් සහ අන්තර්ජාලය හරහා මුදල් ලිපීම සම්බන්ධ වීඩියෝස් මගේ YouTube නාලිකාව තුළින් මම අරගෙන එනවා. මුලින්ම දැන් අපි කතා කරමු මේ පැවැත්වෙන්න තියෙන්නේ يعني අවසාන වාරය කියන අවසාන වාර විභාගය. සාමාන්‍යයෙන් අවසාන වාරය දෙන්නේ පළාතෙන් කියන්නේ පළාත් papers තමයි ඔයගොල්ලන්ට ලබා දෙන්නේ. එතකොට දැනට තීරණය වෙලා තියෙන දැනට ගොඩක් දුරට පාසල් يعني 6 වසරේ 6 වසර ගත්තොත් 6 වසරේ වාර විභාගය ආරම්භ වෙයි ගොඩාක් දුරට. ඒ කියන්නේ පෙබරවාරි මාසේ 5 ඔයගොල්ලෝගේ පාසල් ආරම්භ වෙනවා. පෙබරවාරි මාසේ 5න් පටන් ගන්න සතියෙන් ඔයගොල්ලෝගේ ඒ 6 වසරේ වාර විභාග ආරම්භ වෙනවා. එතකොට මම දැන් මේ වීඩියෝ එක අවසානයේ දල වශයෙන් ඔයගොල්ලොත් එක්ක කතා කරනවා. දැනට බස්නාහිර පළාත සහ ලැබිලා තියෙන අපිට ඒ කියන්නේ වාර කාලසටහන ඒකත් එක්ක දල වශයෙන් සංසන්දනය කරලා බලමු. බොහෝ දුරට මේ පාර 11 වසරේ 11 වසරේ බොහෝ දුරට දැනට අපිට ලැබිලා තියෙන තොරතුරු අනුව මේ මාසේ අවසානයේ තමයි තියෙන්නේ වාර විභාගේ සහ බොහෝ දුරට මාර්තු වල. ඒ කියන්නේ මාර්තු මුලට යන්න පුළුවන් නැත්තම් පෙබරවාරි මාසේ අවසානයේ සතියේ ආරම්භ වෙනවා 11 වසරේ වාර විභාගේ. ඒකත් ඔයගොල්ලන්ට වැදගත් 11 වසරේ කියන්නේ ඒ කියන්නේ සාමාන්‍ය පෙළ විභාගෙට මුහුණ දෙන්න ඉන්න කෙනෙක් නම්. එතකොට දැන් අපි බලමු ගිහිල්ලා දැනට අපිට ලැබිලා තියෙන PDF අනුව ලැබිලා තියෙන තොරතුරු අනුව කොහොමද අපිට ලැබිලා තියෙන කාල වාර විභාග කාලසටහනත් එක්ක මොන වගේ කාලයක පැවැත්වෙයිද කියලා දැනට මට ලැබිලා තියෙනවා PDF එක බස්නාහිර පළාත් අධ්‍යාපනය يعني බස්නාහිර පළාතට අදාළ අවසාන වාර පරීක්ෂණයේ 2023 වරන් 2024 6 7 සහ එතනින් ඉහළට තියෙන සියලුම ශ්‍රේණිවල කාලසටහන. ඒතකොට මේකත් එක්ක සංසන්දනය කළා මම මේ පළාත ඒ කියන්නේ මේ පළාතේ නොවෙන්න පුළුවන්. ඒ වුණාට මේ වගේ දල වශයෙන් මේ ආසන්න කාලවකවානුක තුල තමයි පැවැත්වෙන්නේ. උදාහරණයක් විදිහට ගත්තොත් දැන් 6 7 සඳහා ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. පෙබරවාරි මාසේ 8 ආරම්භ වෙනවා. ඉවර වෙන්නේ පෙබරවාරි 15. ඒතකොට මේක විෂයන් ටික තියෙනවා ඔයගොල්ලෝ අවශ්‍ය දණක් තියෙනවා. ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්න මම වෙන වෙනම පැහැදිලි කරන්න යන්නේ නැහැ. මෙතන ගත්තොත් 8 9 ශ්‍රේණි සඳහා ගත්තොත් පෙබරවාරි ඒකත් 8ම තමයි ආරම්භ වෙන්නේ. පෙබරවාරි 8 බ්‍රහස්පතින්දා දැන් අතන ගත්තොත් පෙබරවාරි 8 බ්‍රහස්පතින්දා තමයි 6 7ත් ආරම්භ වෙන්නේ. ඒතන 8 9ත් පෙබරවාරි 8 තමයි ආරම්භ වෙන්නේ. ඒක ඉවර වෙන්නේ එතකොට ඒකත් පෙබරවාරි 15. ඊට පස්සේ අපි 10 11 ගත්තොත් එහෙම දැනට තීරණය වෙලා තියෙන්නේ 10 11 ශ්‍රේණි සඳහා කාලසටහන පෙබරවාරි 27 වෙනි අඟහරුවාද ආරම්භ වෙලා ඔගොල්ලෝ බලා ගන්න පුළුවන් මාර්තු 6 වෙනි පදාද ඉවර වෙනවා. ඒ විදිහට තමයි දැනට තීරණය වෙලා තියෙන්නේ. ඒ කියන්නේ දැනට ඒ කියන්නේ 10 සහ 11 වල ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මම වීඩියෝ එකේ දල වශයෙන් කිව්වා ඔයගොල්ලන්ට මේ පෙබරවාරි මාසේ බොහෝ දුරට අග හෝ මාර්තු වල මුලට යන්න පුළුවන්. එතකොට ඒක පළාතත් එක වෙනස් වෙයි ඔයගොල්ලන්ට සමහර විට මාර්තු මුලට යන්න පුළුවන්. එතකොට ඔය ඒ විදිහට දැනට දල වශයෙන් බස්නාහිර පළාත කාලසටහන මේක. ඒකත් එක්ක දල වශයෙන් පොඩි මේකත් තියාගන්න ඔයගොල්ලෝ මතකයක්. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් දැනට ඔය 6 7 ඉන්න කෙනෙක් නම් දැම්ම ඔයගොල්ලෝගේ වැඩ කටයුතු ආරම්භ කරන 6 7 8 9 වගේ නම් ඒ කියන්නේ විභාගයට තව තියෙන පුංචි කාලයයි සති කිහිපයක්. ඒ නිසා හොඳට මහන්සිලා වැඩ කටයුතු කරගෙන යම්. ඔයගොල්ලන්ට අනිවාර්යයෙන්ම හොඳ ප්‍රතිඵලයක් ලබා ගන්න පුළුවන්. එතකොට 10 සහ 11 ඒ දෙකට අර කියපු විදියට බස්සනාහිර බලා දෙනවා. අර කියපු විදියට අවසාන කාලේ තමයි ඒක ආරම්භ වෙන්නේ පෙබරවාරි මාසේ. එහෙනම් මේ වීඩියෝ එකෙන් යම් කිසි දෙයක් දැනගත්තා නම් වීඩියෝ එක හොඳ නම් වීඩියෝ ලයික් එකක් දාලා අනිවාර්යයෙන්ම ආගේ නොදන්නා අයට බලන්න ඔයගේ සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් තුල මේ වීඩියෝ එක ෂෙයා කරලා තියාගන්න. මොකද මේ වගේ වඩින වීඩියෝස් බලා ගන්න ඕන අපේ channel එක subscribe කරලා එකතු වෙන්න සහ අන්තර්ජාලය හරහා මුදල් උපයන්න ආස කරගෙන අනිවාර්යයෙන්ම එකතු වෙලා. මොකද අන්තර්ජාලය තුලින් මුදල් උපයන ගමන් අධ්‍යාපනය සාර්ථක වෙන්න කැමති කඩේට මේ YouTube නාලිකාව ගොඩක් වටනවා. එහෙනම් සියලු දෙනාටම ජයෙන් ජයම වේවා.